ජලය සහ තෙල් එකට මික්ස් කරන්න බෑ. මේ දෙක සෙපරේට් වෙනවා. වෝටර් මොලිකියුල්ස් සහ ඔයිල් මොලිකියුල්ස් සෙපරේට් වෙන්නේ නැතුව තියාගන්න ෆුඩ් ඉමල්සිෆයර් එකක් අවශ්‍ය වෙනවා. මේක ජෙල් වගේ ස්වභාවයක් තමයි තියෙන්නේ. මේ දියරමය ස්වභාවයට තියෙන බිත්තර අපිට පුළුවන් පවුඩර් එකක් බවට කන්වර්ට් අධික ලෙස ආටිෆිෂල් කලරින්, ආටිෆිෂල් ෆ්ලේවර්ස්, ඇමෝනියම් හයිඩ්‍රජන් කාබනේට්, සෝයා ලිතින්, සෝල්ට්, පෙක්ටින් භාවිතා කරනවා. ටෙක් ෆුඩ් වලින් අපි ආහාර තාක්ෂණයේ වැදගත් දේවල් පිළිබඳව කතා කරනවා. ඉතින් අදත් අපි කතා කරන්න යන්නේ මේ දවස්වල ටිකක් කතා බහට ලක් වුණ මාතෘකාවක් පිළිබඳව. ඒ තමයි මේ කේක් නිෂ්පාදනය කිරීමේදී බිත්තර වෙනුවට භාවිතා කරනවා කියන රසායනික ජෙල් සංයෝගයක් පිළිබඳව. මේකට මම සමාජ මාධ්‍යයේ කතා බහට ලක් වුණ එක් උදාහරණයක් ගන්නම්. මේක සඳහන් කරලා තියෙනවා බටර් සහ බිත්තර නොදමා ඒ වෙනුවට කෘත්‍රිම පිළිකාකාරක ඔයිල් සහ ජෙල් වර්ග භාවිතා කර සාදන කේක්. ඔව් මේකේ කාරණා දෙකක් ගැන සඳහන් කරලා තියෙනවා. එකක් තමයි මේ බටර් වෙනුවට භාවිතා කරන විවිධ ඔයිල් වර්ග පිළිබඳව. අනිත් කාරණය තමයි මේ බිත්තර වෙනුවට භාවිතා කරන රසායනික ජෙල් වර්ගයක් පිළිබඳව. මේක යම්කිසි සත්‍යතාවයක් තියෙනවා. මොකද අපි දන්නවා බේකරි නිෂ්පාදන වලට බටර් වෙනුවට විවිධ ඔයිල් වර්ග භාවිතා කරනවා සහ මෑතකදී මේ වගේ පිළිකාකාරක අඩංගු වෙනවා කියන කාරණය තහවුරු වුණා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට මේ ඔයිල් ආනයනය කිරීම තහනම් කළත් බේකරි නිෂ්පාදකයන් මේට විරුද්ධව කටයුතු කරලා වර්තමානයේ වන විට නැවතත් තෙල් ආනයනය කර ගැනීමට හැකිවන පරිදි පසුබිම සකස් කරගෙන තියෙනවා. මොකද මේ බේකරි නිෂ්පාදනයන් සඳහා භාවිතා කරන්නේ මේ ඔයිල් වර්ගයන් නිසා. මේකෙන් ඔයාලට ඒ කාරණය හොඳටම පැහැදිලි ඇති. අපි මේ ඔයිල් වල තියෙන ගැටලුව පිළිබඳව වීඩියෝ කීපයකින්ම කතා කරලා තියෙනවා. මේකේ සඳහන් වන ඊළඟ කාරණය තමයි එග්බියුමින් නැමැති රසායනික ජෙල් එක බිත්තර ලෙස යොදන මේකේ සඳහන් කරන්නේ බිත්තර වෙනුවට එග්බියුමින් නැමැති රසායනික ජෙල් සංයෝගයක් භාවිතා කරනවා කියන කාරණය. අද අපි කතා කරන්න යන්නේ මේ බිත්තර වෙනුවට භාවිතා කරනවා කියන රසායනික ජෙල් සංයෝගය පිළිබඳව. මුලින්ම සඳහන් කරන්න ඕනේ මේකෙදි මම කතා කරන්නේ වෙළඳ පොලේ තියෙන කේක් වල ප්‍රමිතිය සහ මේ වගේ ගුණාත්මක භාවය පිළිබඳව නෙමෙයි. මේ දේවල් පිළිබඳව දැනගත්තම ඔබට තීරණය කරන්න පුළුවන් මේවා පරිභෝජනය කරනවද නැද්ද කියන කාරණය. ඒ නිසා මේ දේවල් පිළිබඳව වැරදි අවබෝධයක් ඇති කරගන්න එපා. අපි දන්නවා මේ බිත්තර බේකරි ඉන්ඩස්ට්‍රි එකේ ගොඩක් බේකරි ප්‍රොඩක්ට්ස් වර්ග නිෂ්පාදනය කිරීම සඳහා භාවිතා කරනවා. මේ කේක් කියන්නේ ඒකට එක් උදාහරණයක්. එතකොට මේ බිත්තර බේකරි ප්‍රොඩක්ට් වලට භාවිතා කිරීමට හේතු වන කරුණු කීපයක්ම තියෙනවා. ඒ වගේම ප්‍රධාන කරුණු කීපයක් ගැන කතා කළොත් එකක් තමයි මේ බිත්තර ෆුඩ් ඉමල්සිෆයර් එකක් විදිහට ක්‍රියා කරනවා. මේක සරල විදිහට පැහැදිලි කළොත් අපි දන්නවා ජලය සහ තෙල් එකට මික්ස් කරන්න බෑ. මේ දෙක සෙපරේට් වෙනවා. එතකොට ෆුඩ් ඉන්ඩස්ට්‍රි එකේ සමහර ෆුඩ් ප්‍රොසෙස් කරනකොට මේ ජලය සහ මේදය එකට භාවිතා කරන අවස්ථාවන් තියෙනවා. උදාහරණ විදිහට අයිස්ක්‍රීම් නිෂ්පාදනය කිරීමේදී මේ ඉමල්සිෆයර් ක්‍රියාවලිය සිදු කරනවා. එතකොට අපි ඉමල්ෂන් එකක් කියලා හඳුන්වන්නේ එකට මික්ස් වෙන්නේ නැති ලික්විඩ්ස් දෙකක් හෝ කීපයක මික්ස්චර් එකකට. උදාහරණ විදිහට ජලය සහ මේදය ගන්න පුළුවන්. අපි දන්නවා කේක් නිෂ්පාදනය කිරීමේදී ජලය සහ මේදය භාවිතා වෙනවා. මෙන්න මේ නිෂ්පාදන ක්‍රියාවලියේදී වෝටර් මොලිකියුල්ස් සහ ඔයිල් මොලිකියුල්ස් සෙපරේට් වෙන්නේ නැතුව තියාගන්න ෆුඩ් ඉමල්සිෆයර් එකක් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ මේ ජලය සහ මේදය වෙන වෙන නැතුව තියාගන්න ෆුඩ් ඉමල්සිෆයර් එකක් අවශ්‍ය වෙනවා. එතකොට මේ බිත්තර වල තියෙන එක් යෝක් එක, ඒ කියන්නේ මේ බිත්තරේ කහමදය හොඳ ෆුඩ් ඉමල්සිෆයර් එකක් විදිහට ක්‍රියා කරනවා. මෙන්න මේක කේක් නිෂ්පාදනය කිරීමේදී සහ අනිකුත් බේකරි ප්‍රොඩක්ට්ස් වලට බිත්තර භාවිතා කරන්න එක හේතුවක්. තවත් එක හේතුවක් තමයි මේ බිත්තර නැචරල් ෆුඩ් බයින්ඩින් ඒජන්ට් එකක් විදිහට ක්‍රියා කරනවා. මේක පැහැදිලි කළොත් මේ බිත්තරේ තියෙනවා ඇල්බියුමින් ලේයර් එක. මේක අපි සාමාන්‍යයෙන් භාවිතයේදී කියනවා බිත්තරේ සුදු මදය කියලා. මේ බිත්තර සුදු මදයේ තියෙන ප්‍රෝටීන් මොලිකියුල්ස් වලට පුළුවන් ඒ වගේ සාමාන්‍ය ප්‍රමාණයට වඩා 8 ගුණයක් පමණ එක්ස්පෑන්ඩ් වෙන්න. මෙන්න මේ නිසා තමයි අපි එග් වයිට් එක බීට් කරනකොට එයා ඉන්කෝපරේට් වෙලා ජාලයක් වගේ හැදිලා මේකේ වොලියුම් එක වැඩි වෙන්නේ. එතකොට මේ ප්‍රෝටීන්ස් මොලිකියුල්ස් වලට පුළුවන් උෂ්ණත්වයත් සමග හොඳ ස්ට්‍රෙන්ත් ටෙක්ස්චර් එකක් නිර්මාණය කරන්න. මේක කේක් වගේ බේකරි ප්‍රොඩක්ට්ස් වලට භාවිතා කළාම හොඳ බයින්ඩින් ඒජන්ට් එකක් විදිහට ක්‍රියා කරලා මේ කේක් වල හොඳ ටෙක්ස්චර් එකක් හදනවා. මේක තවත් සරලව පැහැදිලි කළොත් අපි දන්නවා බිත්තර තම්බනකොට උෂ්ණත්වයත් සමගම මේක ඝන ස්වභාවයට පත් වෙලා මේක ටෙක්ස්චර් එක හાર્ඩ් වෙනවා. ඔයා කේක් නිෂ්පාදනය කරන කෙනෙක් නම් මේක වැදගත් වෙයි. දැන් අපි දන්නවා එග් යෝග් එක ෆුඩ් ඉමල්සිෆයර් එකක් විදිහට ක්‍රියා කරනවා. එග් වයිට් එක බයින්ඩින් ඒජන්ට් එකක් විදිහට ක්‍රියා කරනවා.
එතකොට මේ egg yolk එක සහ egg white එක වෙනම separate කරලා egg white එක වෙනම beat කරලා egg yolk එක වෙනම beat කරලා මේ දෙක අනිත් ingredients සමග mix කරාම cake වලට හොඳ sponge වගේ texture එකක් ලබා ගන්න පුළුවන්. මෙන්න මේ binding property එකත් bakery නිෂ්පාදන සඳහා බිත්තර භාවිතා කිරීමට එක් හේතුවක්. මේ විදිහට හේතු වන කරුණු තවත් ගොඩක් තියෙනවා. මම මේකට අදාළ වන කරුණු දෙකක් තමයි සඳහන් කළේ. දැන් අපි බලමු මොනවද මේ බිත්තර වෙනුවට භාවිතා කරනවා කියන egg bumin නැමැති රසායනික ජෙල් එක කියලා. මුලින්ම මම පැහැදිලි කරන්නම් මේ බිත්තර ගත්තම මේක අපිට ප්‍රධාන කොටස් කිහිපයකට වෙන් කරන්න පුළුවන්. මුලින්ම තියෙනවා egg shell එක. ඒ කියන්නේ මේ බිත්තරේ කටුව. ඊළඟට තියෙනවා membrane එක. ඒ කියන්නේ ඔයාලා සමහර විට දැකලා ඇති බිත්තරේ තඹපුවාම මේ කටුවට යටින් තියෙනවා පොඩි සිවියක් වගේ කොටසක්. ඊළඟට තියෙනවා egg albumin layer එක. ඒ කියන්නේ මේ බිත්තරේ සුදු මදය. ඊළඟට තියෙනවා egg yolk එක. ඒ කියන්නේ මේ බිත්තරේ කහ මදය. මේවත් අපිට නැවත නැවත කොටස් වලට බෙදලා වෙන් කරන්න පුළුවන්. මේ බේකරි ඉන්ඩස්ට්‍රි එක පුළුල් වීමත් සමගම මේ වගේ ප්‍රොඩක්ෂන් කැපැසිටි එක වැඩි වෙනවා. ඉතින් එතකොට මේ සඳහා බිත්තර භාවිතා කිරීම ටිකක් සංකීර්ණ ක්‍රියාවලියක් වෙනවා. ඒකට හේතුව තමයි අපි දන්නවා බිත්තර ඉක්මනින් කැඩෙන්න පුළුවන්. මේවා හැසිරෙම ටිකක් අපහසුයි. ඒ වගේම මේවා ට්‍රාන්ස්පෝර්ට් කිරීමේදී විවිධ ගැටලුකාරී තත්ත්වයන් තියෙනවා. ඒ වගේම මේ වගේ ෂෙල්ෆ් ලයිෆ් එකත් අඩුයි. ඒ කියන්නේ මේවා වැඩි කාලයක් තියාගන්න බෑ. මෙන්න මේ කාරණා නිසා නව තාක්ෂණික ක්‍රම භාවිතා කරලා බිත්තර ලික්විඩ් පැක් එකක් විදිහට වෙළඳපොළට එනවා. මේ බිත්තරේ කටුව ඉවත් කරගත්තට පස්සේ මේ egg yolk එක සහ egg albumin එක අපිට වෙන වෙනම separate කරගන්න පුළුවන්. ඒ කියන්නේ මේ බිත්තරේ සුදු මදේ සහ බිත්තරේ කහ මදේ අපිට වෙනම separate කරගන්න පුළුවන්. එතකොට මේ egg albumin එක separate කරලා ගත්තම මේක gel වගේ ස්වභාවයක් තමයි තියෙන්නේ. මේවා විශාල වශයෙන් process කරලා pack කරන manufacturers-ලා ඉන්නවා. එතකොට මේ තියෙන වෙන රසායනික සංයෝගයක් නෙමෙයි මේ විදිහට process කරාම අපි කියනවා liquid egg කියලා. ඊළඟට සඳහන් කරලා තියෙන තවත් දෙයක් තමයි බිත්තර වෙනුවට භාවිතා කරන රසායනික powder එකක් පිළිබඳව. මේක පැහැදිලි කළොත් මේ දියරමය ස්වභාවයට තියෙන බිත්තර අපිට පුළුවන් powder එකක් බවට convert කරන්න. මේක මේ මෑතකදී සිදු කරපු දෙයක් නෙමෙයි. 1912 දී පමණ මේ විදිහට බිත්තර පරිභෝජනය කරා කියලා සඳහන් වෙනවා. නමුත් 1930 දී පමණ මේක තවදුරටත් ඩිවෙලොප් කරලා egg powder නිෂ්පාදනය කරලා තියෙනවා. මේ egg powder නිෂ්පාදනය කිරීම සඳහා හේතු වෙලා තියෙන්නේ කේක් නිෂ්පාදකයන් ඔවුන්ට කේක් නිෂ්පාදනය කිරීම සඳහා අවශ්‍ය liquid egg ආනයනය කරලා තියෙන්නේ චීනයෙන්. එතකොට මේ පිළිබඳව එක්ස්පෙරිමන්ට් කරනකොට ඔවුන් හොයාගෙන තියෙනවා මේ liquid egg වල 75% පමණ අඩංගු වෙන්නේ ජලය කියලා. මෙන්න මේ නිසා මේවා ප්‍රවාහණයට පහසු වෙන්න, ඒ වගේම හැසිරවීමට පහසු වෙන්න spray drying කියන drying method එක භාවිතා කරලා මේ වගේ තියෙන ජලය ඉවත් කරලා powder බවට පත් කරලා තියෙනවා. මේකට අපි කියනවා විසිරි වියලීම කියලා. මේ drying method ගැන මම වෙනම වීඩියෝස් කරලා තියෙනවා. ඒ නිසා මම මේ පිළිබඳව වෙනම හැඳින්වීමක් කරන්න යන්නේ නැහැ. මේකට තවත් උදාහරණයක් ගත්තොත් මේ කිරි පිටි නිෂ්පාදනය කිරීම සඳහා භාවිතා කරන්නේ මේ drying method එක. මේ egg powder නිෂ්පාදනය කිරීම ක්‍රම කීපයකට සිදු කරනවා. එකක් තමයි සම්පූර්ණයෙන්ම බිත්තරය egg shell එක ඉවත් කරලා powder බවට පත් කරනවා. එහෙම නැත්නම් egg yolk එක වෙනම powder බවට පත් කරනවා. එහෙමත් නැත්නම් egg albumin එක වෙනම powder බවට පත් කරනවා. ඒකට හේතුව තමයි විවිධ ආහාර ද්‍රව්‍ය නිෂ්පාදනය කිරීම සඳහා මම මුලින් සඳහන් කරපු විදිහට මේවා වෙන වශයෙන් භාවිතා කිරීම සිදු කරනවා. මේකේ manufacturing process එක ගත්තොත් මුලින්ම egg shell එක ඉවත් කරලා අවශ්‍ය විදිහට egg yolk එක සහ egg albumin එක separate කර ගැනීම සිදු කරගන්නවා. ඊට පස්සේ මේක filtration කරනවා. ඊට පස්සේ pasteurization step එකෙන් පස්සේ spray drying කරලා pack කර ගැනීම සිදු කරගන්නවා. මේ විදිහට හරියට pack කරලා තියෙන egg powder එකක් අවුරුදු 2කට වැඩි කාලයක් කල් තබා ගැනීමේ හැකියාව තියෙනවා. මම මේ සඳහන් කළේ කේක් වලට සහ බේකරි නිෂ්පාදන වලට බිත්තර භාවිතා කරන ආකාරය සහ මේවා නිෂ්පාදනය කරන ආකාරය. මේකෙන් අපිට වෙළඳපොලේ තියෙන කේක් වල ගුණාත්මක බව සහ ප්‍රමිතිය පිළිබඳව පැහැදිලි කිරීමක් සිදු කරන්න බෑ. ඒකට හේතුව තමයි වර්තමානයේ වෙන විට බොහෝ කේක් නිෂ්පාදකයන් ඉන්නවා. මොවුන් මේ සඳහා අධික ලෙස artificial colouring, artificial flavours, ඒ වගේම chemical preservatives වගේ දේවල් භාවිතා කරනවා. ඒ වගේම මේ වගේ sugar percentage එක ඉතාමත් අධිකයි. මේ විදිහට artificial colouring, flavoring, ඒ වගේම chemical preservatives වගේ දේවල් අධික ලෙස භාවිතා කරලා තියෙන කේක් කිසිම විටක අපිට
සෞඛ්‍යයට ගැටලුවක් නෑ කියලා අනුමත කරන්න බෑ. මේ දේවල් ආකර්ශනීය ලෙස නිර්මාණය කරලා තිබුණාට විශේෂයෙන් කුඩා ළමුන්ට මේ දේවල් ලබා නොදෙනවා නම් හොඳයි කියලා මම හිතනවා. මොකද ගොඩක් වෙලාවට මේ දේවල් බෝ නොවන රෝගවලට හේතු සාධක වෙන්න පුළුවන්. මේ කේක් නිෂ්පාදනය කිරීමේ ක්‍රියාවලිය ඕනිම කෙනෙකුට නිවසේදීම පහසුවෙන් සිදු කරගන්න පුළුවන් ක්‍රියාවලියක්. ඒ නිසා මම හිතනවා මේ වගේ දෙයක් නිවසේදීම හදාගන්න පුළුවන් නම් හොඳයි කියලා. වෙළඳ පොලේ තියෙන කේක් නිෂ්පාදනයක අඩංගු වන ඉන්ග්‍රීඩියන්ට්ස් මොනවද කියලා අපි බැලුවොත් මේ වගේ වැඩි වශයෙන් අඩංගු වෙනවා sugar. ඒ වගේම wheat flour. අපි ගෙදරදී කේක් එකක් හදා ගන්නවා නම් ගොඩක් වෙලාවට මේ සඳහා භාවිතා කරනවා butter. නමුත් මේ වෙළඳ පොලේ තියෙන ගොඩක් කේක් වලට භාවිතා කරන්නේ vegetable fat. ඒ කියන්නේ palm oil වගේ විවිධ oil වර්ග. ඊළඟට egg, vegetable glycerol වගේ දේවල් භාවිතා කරනවා. ඒ වගේම අපි සාමාන්‍යයෙන් කේක් එකක් හදනකොට emulsifier and binding agent විදිහට භාවිතා කරන්නේ බිත්තර විතරයි. නමුත් මේවට භාවිතා කරනවා E471 mono and diglyceride of fatty acids, E475 polyglycerol esters of fatty acid. මෙන්න මේ වගේ දේවල් thickeners, gelling agents and emulsifiers විදිහට භාවිතා කරනවා. ඒ වගේම corn starch භාවිතා කරනවා. ඒ වගේම living agent විදිහට E500 sodium bicarbonate භාවිතා කරනවා. E503 ammonium hydrogen carbonate, soya lecithin, salt, pectin භාවිතා කරනවා. preservatives විදිහට භාවිතා කරනවා. E202 potassium sorbate, E200 sorbic acid, artificial flavors like vanilla, strawberry, chocolate and citric acid භාවිතා කරනවා. ඒ වගේම artificial coloring විදිහට E122 ascorbine, E102 tartazine වගේ coloring භාවිතා කරනවා. මීට අමතරව තවත් additives, preservatives භාවිතා කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ දේවල් පරිභෝජනය කරනවද නැද්ද කියන කාරණය තීරණය කරන්න. අනිවාර්යයෙන්ම මේ ගැන ඔයාගේ අදහස පහළ comment section එකේ දාන්න. ඒ වගේම අනිත් අයට දැනගන්න ෂෙයා කරන්න. මේ වගේ ආහාර තාක්ෂණය පිළිබඳව දැනගන්න subscribe කරන්න අපේ channel එක. මේ වගේම අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.